වළදා උඩු සිතට යටි සිත කළේ නෑ පරදා වළදා කෙරුවා වදාන සවන් පවසන්න මට තාම වළගා තමා මා සුද්ධ කාම හිතන්නව දැස නෑ උපද බලාය. නැවත පාවදී නුඹ සමග හින්දෝ ආවේ මා මං වෙනවා ගිහින් නුඹ කලාව ගී සමවෙන්න මා කරන වරදට ගානදී. සමවෙන්න සමවෙන්න වැරදිට ගානදී. වරදට ගානදී. ඒ රියුනියන් වෙන්න ඊට දාන්න. මේක මොකද අඩෝ මේ මුක හොදේ මං දැන් දැක්කේ. මේකේ වැඩ මේවා. ඔව් කොලයක් ගාලා ඔය දැක්කොත් එහෙම ඒක හොඳයි. ඒ මට මේ පාර අලුත් සෙට් මටත් ඉතින් අද සෙට් මෙයා ඇවිල්ලා යුනිවර්ස් කනෙක්ට් කෙනෙක් අර ඔය මුත් එක්ක ඉතින් ඒන්ජල් නම්බර් දෙක සෑහෙන. මං උඹ කිව්වේ නෑ. උඹ ටැටු එක දැක්ක ලේයර්ස් මොනවද තියෙන්නේ? පාරක්. මම පාළුවේ ගෙවියන කාලය කවුරුත් ඕනේ නෑ තනිකම මගේ තනියට මම හුරු වී ගෙවන්නේ මේ රෑ ගෙවන්නේ මේ රෑ තුම බිරියාගායෙන් කියවන්නේ ඇයි ඇයි කැල කැල ලංකාවේ විවිධ මිනිස්සු මං ආසේ හොඳ මුනේ ඇතුලෙන් බොරුව පිරෙනවා උන්ගේ මනසින් මං ඈතේ විවිධ ගැඹුරු තැන්වල උන්න කැත අපරාධේ පාළුවේ මං ඈතන හිතුවා පාපකාරියන් වෙනස ඒ වෙනසක් ඔය මං නුඹෙන් ඈත් වෙන දැන් කළු ආත්මෙක මම මාවම හොයන්න හදන්නේ දැන්. වෙන ඕනේ නම් බැඳි මොනේ නෑනේ ලිහපන්. බොතල රුල පැන පිරෙනකන් බලු තනිකම හුරු වෙන මොහොතේ. උඹ කතා කරයි උඹත් එක්ක මනසේ. කාටවත් බාධා නැති උඹේ ලෝකේ යන්න එපා මැරෙනකන්. Young Sosa, ඒ තනි වී නැවති තව මොහොතක් ගෙවෙන්නේ සැනකින්. ඕන නැති දේ අහක සැනකින්. මම මගේ ලේ රහට කැමති. හොඳ නරක උඹද වැරදි. මම මගේම පාරක නැවති. මම මැරුණත් වචන නොමැකි. අපේ පවට පින නෑ කැමති. අන්ධකාරයෙන් මම මායාවක් ලෝකේ. මං ගාවින් දැන් හෙවණැල්ල සෝකේ. තනි වෙන්නේ නවතින්නේ මේ තනිවීම ඉකිබින්දේ මං තාම අඩසියෙන් වාගේ ඔව් වාගේ කරන්නේ ප්‍රාර්ථනා. නැති වී ගෙවේ වාසනා. තනි වී තියේ කල්පනා. තනි වී රෑ මුල් පුරා. ඕනේ නෑ සංකල්පනා. අද රෑ මං මත් වෙලා මැරෙ නෑ මං රත් වෙලා. තනි වී යයි කල්පනා කල්පනා කළ නිසා ඔකන ලයිව් එකද ඉන්නේ? ලයිව් එකේ ඉන්නේ. ඒක මොකද ඉන්නේ අම්මට. අද යන් පී බෑන යන් පී නෑ. අම්මා මේ පුතේ විට යන් පී යන් පී බෑලා ඉන්නේ. අපි පී දාලා ඉන්නේ. සෝසා බෑලා ඉන්නේ. ෆ්‍රීස්ටයිල් එක ගාවද? මට ඕන මේ හරි ඒක අහලා මේ ටයිප් කරන් ඈ. මට ලයිටර් මට. Yeah. Lighter එක. ආ ගන්න ලයිටරේ දෙන්න පත්තු කරන්. දුම ඇද තරම් ඉන්න දුම තිය. ඒ අවසර සෙට් වෙලා අපි ගිය දුර ගිය නැති වෙන දේවල් මේක මතකයා. අන්ධකාරේ තනි වෙලා යක්ෂයා එක්ක මම දැන් මුතමු වෙලා මූ වෙලා. කවුද පුත්තෝ මේ සෙල්ලම ගූ කරා කොළ පාට ට්‍රෙන්ඩ් එක වනපන්කො ඌ නෑ. ඒ කොළ පාට දම් පාට උගේ අපි කයිරෝ කයිරෝ මගේ කොහොමද කරා? ලයිව් එකක් ඇවිල්ලා ගාපන් උඹට ට්‍රැක් කරන්න මට නෑ හුත්තෝ වෙලා. මං කරන්නේ හුත්තෝ කලා. ට්‍රැප් කරද්දි සෝස යකා. ඕන දෙයක් මං කෙලින් කරා. ඒ ජේ කියපන්කො මං මොකද වෙන්නේ සතන් කියන්නේ කියන එන්නේ වෙලා යන්නේ උඹේ ගමේ ඇවිත් අපි රඟලා හුත්තෝ අපි දැන් මේ දුමනේ නික්සෙන් ගේ වරෙන් හුත්තෝ මං ඒකා. ඒ ස්කූපා වරෙන් අරන්. හුත්තෝ මන්නේ බොසා. ඇයි ඒජේ සෝසයි එන්නම් පිළියන්දල මේ පැත්තේ ගනින් නෑ පලයන් පැත්තකට ස්මෝක්. කවුද අපිට නම් වැඩක් නෑ. ලීන් මනි ගෑන් හුතෝ මේ ගණන් කරනවා. මනි ගෑන් උඩටම මනි ගෑන් වගේ නෙවෙයි කුසි ගෑන් ලීන් මනි ගෑන් හුත යන් drug money back in the business baby. Yeah. අපි සෙල්ලමේ උඩට නෑ පල්ලෙහාට අපි යන්නේ උඩට විතර නෑ පල්ලෙහාට වැටෙන්නේ කවදාවත් නෑ වැටෙන්නේ ඩිස් කරන්නේ මං මිස් ඇයිරෝ බිච් ප්ලීස්. අපි මෙහෙමයි ලයිව් ඇවිත් ඩිස් එකක් ලයිව් වල ඩිස් ගන්න සීන් එකක් අනේ උත්තමේ උන්ට රැක් කර කර ඉන්න වෙලා තියෙනවා බං අපි වෙන වෙන උත්තම කුඩ්ඩ කියන්නේ කුඩ්ඩා උඹනේ උත්ත කුඩ්ඩා උඹ උඹ කුඩ්ඩා ආගනි ලයිව් වල ඩිස් එකක් ගාපන්. මොකද උඹට ට්‍රැක් කරන්න රෙකෝඩ් කරගෙන උඹට පුක දෙන්න බෑ. මයික් එක ගාවට යද්දි උඹේ මූණ මතක් වෙද්දි නේ. Yeah. Yeah. Young Sosa. Hey. Bless you. Bless you. Bless you. Bless. Bless. Bless again nigga. Bless again. Bless again. Ready, ready, ready. Fire. ඈ ඇස් දෙදිහා බලන් කියන ඇස් දෙදිහා ඇස් කෙලින් බලන් කතා කරේ. ඇස් කෙලින් බලන් කතා කරේ. ඇස් කෙලින් බලන් තමා පොතෝ කතා කරේ. ඒ ඕන එකෙක් ඕන තරම් අරන් එන්නේ. කොයි පැත්තට බං බැස්සම් මට යාළුවෝනේ යාළුවෝනේ යාළුවනේ. CMB KZD කොහෙ බැසත් හොමිස්ලා අපේ පස්සෙන් දැන් වැටි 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 නෑ ඩෝ හති මනි ගැදැන් උඩටම දනෑ ඩෝ හති කැස කරන් කපන්නන් උඹේ බෙල්ල මං පෙදි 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 කුහකයා කොහෙද යන්නේ? කැරි කුහක කොහෙද යන්නේ? උඹ කරන දේ නෑ දන්නේ. උඹේ වචන පේලි නෑනේ. සද්දෙට මං ගෙන්නේ. සොස දැන් නම් කට ඇරලා බං ඉන්නේ. කවුද දන්නේ මමද යකා වැහිලා ඉන්නේ. හුද්දෝ කියන්නේ පතුරා. කවුද බං ඉන්නේ මට නම් හතුරා. මට ඕනේ නෑනේ හතුරා කියන්නේ. උඹ නම් ගෝත කකුලා ගෝත කුකුලා කුහක කැරියා. ඒ උඹනේ නරියා. උඹ වගේ 100ක් නෑ හුතෝ. උඹ විතරයි ලංකාවටම ගොන් කැරියා. ගොන් කුහක කැරියා. කුහක කැරියා. කයිරෝ උඹ කුහක කැරියා. ඇයි බං උඹ කුහක වෙන්නේ උඹ සෙට් වෙන්න. ඒ ඇයි බං ඉරිසියා කරන්නේ? නික කොල්ලෙක් උඩට එද්දි උඹ ආස දියන් උත්තෝ අඩුස් කරපන්. තව එකෙක් උඩට එනකොට නේ බං. උඹයි මයි වැඩ කරලා තියෙන එක ඇත්ත. ඒත් මේක සොර බං. ඌයි මායිත් වැඩ කරා. මං හිතුවේ ඌ හොඳ එකා. හොඳයි ඔයා හොඳයි. ඒ උඩ ජෙල දැම්මේ හුතෝ මම සතා. රැප් ගෙනියන්නේ හුතෝ මේක දැන් මමයි සතා. රැපින් ලීන් මනි රැපින් ලීන් මනි මේක දැන් අපි දැන් කරලා ඉන්නේ සෝටයි බාට හුරු බං අදින්නේ මලියා.